ලයිට් පත්තු වෙන මෙට්ට දැකලා තියෙනවද? අපි බලමු. මේ බල්බ් එක බලමු. වා. මැජික්ද? නෑ මැජික් නෙමෙයි නේ. අපි මේ එක්ස්පර්ට් කියන ගාම මේ ගැන. ඔව් සර්. කියන්න මේක ගැන මේ බල්බ් එක පත්තු වෙන්නේ කොහොමද? මොකද්ද හේතු විස්තර කියන්න. ඇත්තටම සර් කිව්වා වගේ මැජික් එකක් නෙමෙයි. මේක හදලා තියෙන්නේ ග්‍රැෆේන් වලින්, ග්‍රැෆයිට් වලින් තමයි පියුරිෆයි කරලා ග්‍රැෆේන් හදලා තියෙන්නේ. ග්‍රැෆේන් වල තියෙනවා හොඳ ගුණාංගයක්, මේ හොඳ ඉලෙක්ට්‍රික් අන්වොන්ටඩ් ස්ටැටික්ස් ඩිස්චාර්ජ් කරගන්න පුළුවන්. අපි ඒක තමයි මේකෙන් ප්‍රූෆ් කරේ. සර් මේ ලයිට් එකෙන් පත්තු කරලා. එතකොට මේකෙන් අපි පෙන්නපු එකෙන් අපේ ශරීරයට අපිට ගොඩක් බලපාන්නේ. අපේ ඇඟේ එදිනෙදා වැඩ කටයුතු වලදී අපේ ශරීරයේ ස්ටැටික්ස් බිල්ඩ් අප් වෙනවා. ඒ කියන්නේ මොන හරි දෙයක් ඇල්ලුවත් ස්ටැටික්ස් බිල්ඩ් අප්. ඒක නැති කරගත්තේ නැත්නම් අපිට ස්ට්‍රෙස් එක වැඩි වෙනවා. අපි මේ මැට්‍රස් එකෙන් කරන්නේ ස්ට්‍රෙස් එක නැති කරන එක. එතකොට මේකේ පැය 8ක් නිදා ගන්නකොට වෙන්නේ අපේ ඇඟේ තියෙන අන්වොන්ටඩ් ඉලෙක්ට්‍රිකල් චාර්ජ් එක ඩිස්චාර්ජ් කරලා දෙනවා. සුවපත් භාවයක් තමයි මේකෙන් අපි ලබලා දෙන්න හදන්නේ. හොඳයි. එහෙනම් අපි වැලන්ටීනෝකට ස්තුතියි කියමු මේක හැදුවට නේද? රයිට්. බොහොම ස්තුතියි සර්. රයිට්. ජය.